ආයිබෝවන් කුකින් හට්ටේල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මං අද ඔයාලට අරගෙන ආවේ රසම රස ගෝවා මල් බැදුමක්. ටී ටයිම් එකට බයිට් එකට රසට මේ ගෝවා මල් බැදුම ඔයාලට ගන්න පුළුවන්. ඔයාලා ගෝවා මල් බැදලා කාලා ඇති. ඒත් බලන්න මේ විදිහට ගෝවා මල් බැදුම හදලා තියෙනවද කියලා. මම දැන් ඔයාලට පෙන්නන්නම් මං කොහොමද මේ ගෝවා මල් බැදුම හදාගත්තේ කියලා. මේකෙන් තමයි අද මම බැදුම හදාගන්නේ. මුලින්ම මේ ප්‍රමාණයේ කෑලි වලට ලස්සනට මල් පුපුරක් වගේ හිටින විදිහට ඔයාලා මේක කෑලි වෙන් කරගන්න. ඔයාලට මේ ප්‍රමාණයේ කෑලි ලොකු වැඩි වගේ දැනෙනවා නම් මේ කෑල්ල දෙකට කපලා වෙන් කරගන්න පුළුවන්. මුළු ගෝවා මලම මේ විදිහට මුලින්ම වෙන් කරගන්න ඕනේ. ඊළඟට මේ තියෙන්නේ ලුණු එකතු කරගත්ත වතුර. මේ වතුරෙන් හොඳට ගෝවා මල් ටික සෝද ගන්න ඕනේ. විනාඩි 5ක් විතර මේ ගෝවා මල් ටික ලුණු වතුර හොඳට පෙඟෙන තියලා තමයි සෝදලා අපි අයින් කරගන්නේ. ඊළඟට මේක අපි ලුණු වතුරේ තඹ ගන්න ඕනේ විනාඩි 5ක් විතර. මේ තියෙන්නේ විනාඩි 5ක් තඹගත්ත ගෝවා මල් ටික. දැන් මේක මම පැත්තකින් තියාගන්නවා. දැන් මම හදන්නේ ගෝවා මල් බෙද ගන්න අවශ්‍ය දැවටුම හදාගන්න මුලින්ම මම මේ එකතු කරේ පාන් පිටි මේස හැඳි 3ක්. පාන් පිටි මේස හැඳි 3ට කෝන්ෆ්ලවර් මේස හැඳි 2ක් එකතු කරගත්තා මම. ඔයාලට මෙතෙන්දී පාන් පිටි වෙනුවට කඩල පිටි උනත් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට රසායන ලුණු එකතු කරගත්තා. ඒ වගේම කහ කුඩු ස්වල්පයක්. ඊළඟට අමුතුණු පහ කුඩු ස්වල්පයක්. මිරිස් කුඩු ටිකක්. ඒ වගේම තලාගත්ත සුදු ලුණු, හීනියට කපාගත්ත කරපිංචා ටිකක් මම මේ වෙලාවේදී එකතු කරගන්නවා. ඔයාලට කොත්තමල්ලි කොළ තියෙනවා නම් හීනියට කපාගෙන මේ වගේ කරපිංචා වෙනුවට කොත්තමල්ලි කොළ එකතු කරගන්න පුළුවන්. හරිම රසයි එතකොට. ඊළඟට මේකට වතුර ටික ටික එකතු කරලා දැවටුම හදා ගන්න ඕනේ. මම ඔයාලට පෙන්නන්නම් දැවටුම මොන ප්‍රමාණයට දියාරු වෙන්න ඕනේද කියලා. මේක බයිට් එකට වගේ හදාගන්න කවුරු හරි ඉන්නවා නම් මේකේ තව සැර වැඩි කරලා ඔයාලට කෑලි මිරිස් ටිකක් එකතු කරලා උනත් මේක හදාගන්න පුළුවන්. මේ තියෙන්නේ මේක තමයි දැවටුමේ පදම. දැන් මම දැවටුම හදාගෙන ඉවරයි. දැන් කලින් තඹගත්ත මේ ගෝවා මල් ටික හොඳට නිමිලා තියෙන්නේ. දැන් මම මේ ගෝවා මල් ටික අපි හදාගත්ත දැවටුමට එකතු කරගන්නවා. එකතු කරලා මේ විදිහට හැන්දෙන් එහා මෙහා කරමින් හොඳට පිටි මිශ්‍රණය ගෝවා මල් වල දැවටෙන ආකාරයට හැන්දෙන් එහා මෙහා කරගන්න ඕනේ. ඔයාලා කලිනුත් ගෝවා මල් බැදලා කාලා ඇති. මේ විදිහට හදලා බලන්න හරිම රසයි. මේ වෙලාවදී මම තෙල් එක රත් වෙන ලිපේ තියලා තියෙන්නේ. දැන් තෙල් එක හොඳට රත් වෙලා තියෙන්නේ. රත් වෙච්ච තෙල් එකට මම දැවටුමේ දවට ගත්ත ගෝවා මල් ටික මේ විදිහට එකතු කරගන්නවා. ගෝවා මල් ටික එකතු කරගත්තට පස්සේ හොඳට රත් වෙච්ච තෙල් එකේ ගින්දර අඩු කරලා ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තියාගෙන තමයි මේ ටික බැද ගන්න ඕනේ. නැත්තම් දැවටුම කර වෙන්න වගේ බලනවා. එතකොට තිත්තරහක් එනවා. ඒ නිසා ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තියාගෙන ගෝවා මල් ටික බැද ගන්න. ගෝවා මල් ටික ලස්සන රන්වන් පාටක් වෙනකන් බැදගත්තාම හොඳටම ඇති. මොකද අපි ගෝවා මල් ටික කලින් තඹගනන්න තියෙන්නේ. දැන් මේ වෙලාවේදී මම අනිත් පැත්ත හරවලා ගෝවා මල් ටික බැද ගන්නවා. හරිම රසයි. ඔයාලට මේ වෙලාවේදී බදිනකොට හරිම සුවඳක් දැනේවි. පොඩ්ඩ උනත් හරි ආසාවෙන් කයි මෙහෙම බැදලා දුන්නාට පස්සේ මම කලින් සඳහන් කළා වගේ ඔයාලට බයිට් එකට උනත් මේ වගේ ගෝවා මල් හදලා ගන්න පුළුවන්. රන්වන් පාට වුණාට පස්සේ දෙපැත්තම හොඳින් මැදගෙන ඔයාලට ලිපෙන් බා ගන්න පුළුවන්. දැන් මේ වෙලාවේදී මම මේ ටික ලිපෙන් බා ගන්නවා.
ඉතින් හරිම ලේසියි මම හදාගෙනත් ඉවරයි. හරිම රසයි. ඔයාලා රස බලන්න. උණුවෙම රස බලන්න පුළුවන් නම් ඔයාලට හරිම ක්‍රිස්පි විදිහට මේ ඔගොමල් වල රස බලන්න පුළුවන්. ඉතින් හැමදාම වගේ ආරාධනා කරනවා මේ වගේ වීඩියෝ බලන්න දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා. තාම අපිව subscribe කරලා නැත්නම් අපිව subscribe කරලා දිගටම මේ වගේ වීඩියෝ බලන්න. එතන තියෙන bell icon එකත් click කරලා තියාගන්න. මේ වීඩියෝ එක ගැන අදහස් කමෙන්ට් එකකින් තියන්නත්. ඔයාලගේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්නත් අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.